ඔයා ආවට පස්සේ මගේ ජීවිතේ ලස්සන වුණා. කසාද බැඳලා දැන් අම්මාව අමතකද? අම්මා. ඔයාගේ වයිෆ් මට රෙස්පෙක්ට් නෑ. එයාට ඕනේ ඔයාව ෆැමිලි එකෙන් ආත් කරන්න. මගේ පුතා මාව දැන් ගණන් ගන්නෙ නෑ. My son doesn't care about me anymore. මොකද වෙලා තියෙන්නේ? ඔයා ආවට පස්සේ මේ ගෙදර ප්‍රශ්න වැඩි වුණා. මේකිට උයන්නවත් බෑ. අනේ Enough, අම්මේ. Nethra. කොහොම හරි මේ කෙල්ලව මේ ගෙදරින් යවන්න ඕනේ. අය අම්මාගේ කතා විශ්වාස කරා. හැබැයි මොගේ ආදරේ කවදාවත් තේරුම් ගත්තේ නෝ. ඔයාගේ අම්මාම තමයි හැම ප්‍රොබ්ලම් එකක්ම ක්‍රියේට් කරේ. අනේ සෝරි. මට දැන් සියල්ල තේරෙනවා. මම සමාව ඉල්ලනවා. දැන් ලේට් වැඩි අශාන්. සමහර වෙලාවට වැරදි කෙනාට ඇහුම්කන් දීමෙන් හොඳ රිලේෂන්ෂිප් එක නැති වෙනවා.